හායි කට්ටිය කොහමද අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහමද මසාලා චාය එකක් අදන්නේ කියලා. දැන් බලමු අපි ඒකට මොනවද ඕන වෙන්නේ කියලා. මුලින් ගන්න කුරුඳු පොතු පොඩි කෑලි 3ක් වගේ ඊට පස්සේ එනසල් 3ක් වගේ කෙනෙක්ට අදනවා නම් 3ක් ඇති. ඒකත් එක්ක ඉඟුරු කෑල්ලකුත් ගන්න. සුගරුයි ටී ලීව්ස්ුයි කිරි පැකට් එකකුත් ඕන වෙනවා. භාජනයක ලිපේ තියලා අපි අරන් තිබ්බේ කුරුඳුපොතු එනසල් ඉඟුරු කෑල්ලක් ඔක්කොම දාලා ඔයගොල්ලන්ට ඕන ප්‍රමාණයක් වතුර දාන්න. සමහර කට්ටිය ඉතින් වතුර දාලා අදන්න කැමති නැතුව ඇති. ඒ කට්ටිය කිරි විතරයි දාන්න. මම නම් වතුර චුට්ටකුත් දාලා තමයි අදන්නේ. ඒකත් එක්ක ටී ලීව්ස් ටිකක් එකතු කරන්න ඕගොල්ලන්ට ඕන ප්‍රමාණයක්. සාමාන්‍ය තේ අදන්න දාන්න ප්‍රමාණයක් තමයි මම නම් දැම්මේ. දාලා මේ සුගර් ටිකකුත් එකතු කරලා විනාඩි 3ක් වගේ මේ බොයිල් කරගන්න. බොයිල් කරනකොට මේම බබල්ස් ටිකක් එනවා. එන ගමන් ඕගොල්ලන් දාන්න ඕනේ කිරි එක එකතු කරලා තව විනාඩි 2ක් වගේ බොයිල් කරගන්න. ඊට පස්සේ හැන්දක් කරන් මික්ස් කරගන්න. විනාඩි 2ක් ගියාම ඕෆ් කරගන්න ලිපේ. මසාලතේ රෙඩි. දැන් තියන්නේ බොණ්ඩ තමයි ඉතින්. ආයත් මං වීඩියෝ එකකින් එනවා මේ වගේ පොඩි රෙසිපි එකක් අරගෙන. ඕගොල්ලන්ගේ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරලා, ෂෙයා කරලා, කමෙන්ට් කරලා මට සපෝට් එක දෙන්න. මං ඇත්තටම කිව්වොත් දෙමළෙක් කෙනෙක් ෆස්ට් ටයිම් මං මේ සිංහලෙන් වීඩියෝ එකක් try කරේ. ඕගොල්ලන්ට මං කතා කරන විදිය තේරෙනවා නම් ඒකට කැමති නම් මේ වගේ තව වීඩියෝ එකක් ඕගොල්ලන්ට ඕන නම් මට සපෝට් එකක් දෙන්න. Thank you.